සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඉතින් බලමු අද තියෙන පැළ මොනවද කියලා. මේ තියෙන්නේ හරිම ලස්සන දම් පාටින් මල් හැදෙන කවාලි පැළයක්. මේ තියෙන්නේ සීඩ් පැළයක්. තැඹිලි පාටින් එයාගේ මල් හැදෙන්නේ අඩි එකටත් වැඩිය උසයි, කට් මුලුත් දාලා තියෙනවා. මේ තියෙන්නෙත් මලකුයි පොහොට්ටුවකුයි එක්ක හැදුණු ලස්සනම ලස්සන රතු පාට සීඩ් පැළයක්. ඒකත් අඩියක් විතර උසයි. මේ තියෙන්නේ ඇලෙක්සියා වයලට් පැළයක්. මල් දෙකකුයි පොහොට්ටුවකුයි ඒකේ තියෙනවා. මල් ගොඩක් හැදෙන හරිම ලස්සන පැළයක් ඇලෙක්සියා වයලට් කියන්නේ. ඉතින් මෙතන තියෙනවා පැළ හතරක්. මේ පැළ හතර මම ඔයාලට 2400කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0779554 1 138. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්..